මේ නව වසර එළඹීම අති උත්කර්ෂයෙන් සැමරීම නොකළත්, ප්‍රීතිමත් ශබ්ද ඝෝෂාවලින් පිළිගැනීම නොකළත්, නව වසරේ නව බලාපොරොත්තු යථාර්ථයක් කරගන්න අපිට පුළුවන්. අපි බලාපොරොත්තු වුණාටත් වඩා ඇතැම් විට අපේ බලාපොරොත්තු අපිව ජීවත් කරවනවා. අපේ ධෛර්යය, විශ්වාසය, ආත්මාභිමානය තවමත් එකම රටක් ලෙස නැගී සිටීමට අපිට විශ්වාසය ලබා දී තිබෙනවා. ශ්‍රී ලාංකික අපි සෑම විටම කළ යුතු අවශ්‍ය දේ කරමින් එකිනෙකා වෙනුවෙන් සෑම විටම පෙනී ඉන්නවා. ඔවුන් වෙනුවෙන් නිරන්තරයෙන් දෑත් දිගු කරනවා. ඒ වගේම එකිනෙකාගේ දුක, සතුට, ජයග්‍රහණය සහ පරාජයේදීත් අපි එක් වී ඉන්නවා. බලාපොරොත්තුව යනු හැඟීමක් නොවේ. එය තීරණයක්. නැවත ස්ථාපිත වීමට, නැවත ආරම්භ කිරීමට අස්ථාවර සෑම මොහොතකම අපි නොනවතී ඉදිරියට යමු. එකට එක්ව වර්ධනය වීමට වෙරදැරීම තුළින් පැවති තත්ත්වයටත් වඩා සාර්ථකත්වයක් ළඟා කර ගැනීමට අවශ්‍ය අඩිතාලම අපිට ලැබේවි. ඉතින් ශක්තිමත් ජාතියක් ලෙස අපි එකට එක්ව නැගී සිටිමු. මේ නව වසරේ නැවත නැගී සිටින්නට ඔබට ශක්තියක් වෙමින් DFCC බැංකුවේ අපි ඔබේ වර්ධනයට නිරතුරුවම ඇප කැප වන්නෙමු. ඔබ සැමට සුබ නව වසරක් වේවා..